රේගු අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් සියලු ගුවන් මගීන් වෙත සිදු කර ඇති නිවේදනයක් මෙහි දැක්වේ. සියලුම ගුවන් මගීන් වෙත කරනු ලබන දැනුම් දීමයි. රට තුළ පවතින විදේශ විනිමය ගැටලුව හේතුවෙන් රජය විසින් පසුගිය කාලය තුළ විවිධ අත්‍යවශ්‍ය නොවන සහ සුඛෝපභෝගී භාණ්ඩ රසක් ආනයනය කිරීම තාවකාලිකව සීමා කරන ලදී. එසේ වුවද පසුගිය කාලය තුළ ගුවන් මගින් විසින් රැගෙන එන ලබන ගමන් මළු සහ භාණ්ඩ ප්‍රවාහනය කරනු ලබන විවිධ ආයතන හරහා එවනු ලබන ගමන් මළු තුළ එසේ ආනයන සීමා කළ භාණ්ඩ රැගෙනීම ඉහළ ගොස් ඇති බව ශ්‍රී ලංකා රේගු නිරීක්ෂණය කර ඇත. ඊට අමතරව ඇතැම් ගුවන් මගින් විසින් රේගු ආඥා පනත සහ ආනයන අපනයන පනත යටතේ පනවා ඇති රෙගුලාසි උල්ලංඝනය කරමින් වාණිජ ප්‍රමාණවලින් භාණ්ඩ රැගෙන එන බවද නිරීක්ෂණය විය. එබැවින් වහාම ක්‍රියාත්මක වන පරිදි ගුවන් තොටුපළ හෝ UPB ගබඩා හරහා තහනම් සහ සීමා කරන ලද භාණ්ඩ හෝ තාවකාලිකව අත්ිටු වූ භාණ්ඩ හෝ වාණිජ ප්‍රමාණයේ භාණ්ඩ හෝ ගමන් මළු තුළ රැගෙන ඒමෙන් වළකින ලෙස ශ්‍රී ලංකා රේගුව විසින් සියලුම ගුවන් මගින් හට මෙයින් දන්වා සිටී. මෙම උපදෙස් පිළිපැදීමට අපොහොසත් වුවහොත් රේගු ආර්ජනා පනත සහ ආනයන අපනයන පනතේ විධිවිධාන අනුව එසේ නීති විරෝධීව රැගෙන එන ලද සියලුම භාණ්ඩ රාජසාන්තක කිරීම සහ එයට අමතරව ඊට සම්බන්ධ ගුවන් මගින් මත වැඩිදුර රාජසාන්තක කිරීම හෝ දඩ පැනවීමට කටයුතු කරනු ලැබෙන බවද මෙයින් දන්වා සිටිමු. රේගු අධ්‍යක්ෂ ජෙනරාල්වරයා